සුබ දවසක් ඔබට. හොඳයි එහෙනම් අද දවසේ අපි බලන්න යනවා රෝම පොතේ පළවෙනි පරිච්ඡේදයේ 4 වෙනි පදය. right? ඉතින් සහෝදර සහෝදරි රෝම පොතේ පළවෙනි පරිච්ඡේදයේ 4 වෙනි පදේ මම කියවනවා. ඔන්න අපි 1 ඉඳලා 3 වෙනකන් එක දේශනාවක් බැගින් කරලා තියෙනවා. ඉගැන්වීම් ගයින් ඔබට අහපු නැති අය ඉන්නවනම් මගේ ප්ලේලිස්ට් එකට ගිහිල්ලා බලන්න පළවෙනි හැඳින්වීම ඉඳලා තියෙනවා. හරි අපි කියවමු 4 වෙනි පදය. අපගේ පිය වූ දෙවියන් වහන්සේගෙන්ද ස්වාමී වූ යේසුස් ක්‍රිස්තුස් වහන්සේගෙන්ද අනුග්‍රහයත් සමාදානයත් නුඹලාට වේවා. නැවත වරක් කියන්නම්. අපගේ පිය වූ දෙවියන් වහන්සේගෙන්ද ස්වාමී වූ යේසුස් ක්‍රිස්තුස් වහන්සේගෙන්ද අනුග්‍රහයත් සමාදානයත් නුඹලාට වේවා. හරි. අද අපි ඉගෙන ගන්න යන්නේ මේ වචන දෙක. පළවෙනි වචනය අනුග්‍රහය, දෙවෙනි වචනය සමාදානය. හරි. දේව දරුවනේ මම මේ පද දෙක නිර්වචනය කරන්න කලින් ඔබට මම කියලා දෙන්න කැමති මේ අනුග්‍රහය සමාදානය කියන වචන දෙකේ වැදගත්කම කොච්චරද? හරි. දැන් අනුග්‍රහය සහ සමාදානය කියන එක සම්පූර්ණයෙන්ම එකට පැවතෙන්න ඕන දෙයක් විදිහට මම දකිනවා. අනුග්‍රහය සමාදානය එක තැන එක වෙලාවෙ තියෙනවා නම් ඒ මොහොත ඔබේ ජීවිතේ ජයග්‍රහී වෙලාවක්. නමුත් අනුග්‍රහය විතරක් තිබිලා සමාදානය කියන එක නැතිනම් එහෙම නැත්නම් සමාදානය තිබිලා අනුග්‍රහය නැතිනම් මේ මොහොත ඔබගේ ජීවිතේ කිසිම ස්ථාවරත්වයක් නැති මොහොතක් වෙනවා. ඉතින් මේ අනුග්‍රහය සමාදානය තුලින් අනුග්‍රහය සහ සමාදානය කියන වචන දෙකේ අර්ථය මම ඔබට තව ටිකකින් කියනවා. මේ වචන දෙකම අපේ ජීවිතේ එක මොහොතේ ක්‍රියා කරනවා නම් ඔයාගේ ජීවිතය ශුද්ධාත්මයන්න් වහන්සේ පාලනය කරන ජීවිතයක් සහ ජයග්‍රහී ජීවිතයක් සහ බය වෙන්න ඕන නැති වෙලාවක්. හැබැයි අනුග්‍රහය සහ සමාදානය පටල ගන්නේ නැතුව ඒක හරියට අපේ ජීවිතේ ලබා ගැනීම තමයි අද දවසේ මම කියලා දෙන්න යන්නේ. හරි. ඉතින් බයිබල් පාඩම් ගිරව් වගේ ඉගෙනගෙන බයිබලේ උඩගුකම ඔලුවට අරගන්න වැඩක් නැහැ. ගොඩක් බයිබලේ දන්න අය හරි උඩගුයි. ඒගොල්ලන් තුල මනුෂ්‍යයන් ගැන ප්‍රේමය, කරුණාව සහ ඔවුන් තුල තියෙන්නේ අන් අයව විනිශ්චය කිරීම, අනිත් අයව විවේචනය කිරීම. ඉතින් මේ මගෙත් එක්ක ඉන්න බයිබල් පාඩම් ඉගෙන ගන්න අය කවදාවත් එහෙම වෙන්න එපා. හරි. ඔබට තියෙන්න ඕනේ දෙවියන් වහන්සේ තුල දෙවියන් වහන්සේගේ ගුණාංගය. හරි. අපි බලමු 1:4 පළවෙනි පදේ මම කියන්න කැමති අනුග්‍රහය. ඉතින් ඔබගේ නෝට්බුක් එකේ ලියා ගන්න මාතෘකාවක් විදිහට අනුග්‍රහය හා සමාදානය අද දවසේ ඩේට් එක දාගන්න. ඉතින් මොකක්ද මේ අනුග්‍රහය? ඉතින් මේක ග්‍රීක් වචනයෙන් කතා කරන චැරිස් කියලා පදයක්. චැරිස්. මම ඒක ග්‍රීක් වලින් එන විදිහ මම ඔබට ෆොටෝ එකක් විදිහට දාන්නම් පල්ලෙහෙන් ඔබ බලන්න. ඒක ලියා ගන්න ග්‍රීක් තියෙන විදිහටම චැරිස්. මොකද්ද මේ චැරිස්? මොකද්ද මේ අනුග්‍රහය? මේ අනුග්‍රහය කියලා කියන්නේ නොවටිනා කෙනෙක්ට නීතියක් නැතිව දෙන්නා වූ ත්‍යාගයක්. මෙතන මම කරුණු තුනක් ගැන මේ චැරිස් කියන පදේ අර්ථවත් කරනවා. පළවෙනි එක නොවටිනා කෙනෙක්ට. දැන් උදාහරණයක් විදිහට මලල තරඟයක් ගිහිල්ලා දිනපු කෙනාට තෑග්ගක් දෙන එක අනුග්‍රහය නෙමෙයි. ඒක තෑග්ගක් විතරයි. හැබැයි මේ තෑග්ග ලබා ගන්න ඔහු සුදුසුකමක් තියෙන. ඔහු දින්න නිසා. හැබැයි මල්ල තරගෙන් පෙරදිච්ච කෙනෙක්ට තෑග්ගක් දෙනවනම්, දුවන තරගයකින් පෙරදිච්ච කෙනෙක්ට තෑග්ගක් දෙනවනම් අන්න ඒක තමයි අනුග්‍රහය. ඒ කියන්නේ නොවටිනා කෙනෙක්ට. ඉතින් ඔයාටයි මටයි මම විශ්වාස කරනවා පාස්ටර් කෙනෙක් වුණා අද මේ මට ලැබිලා තියෙන මේ දීමනා ලබා ගන්න තරම් මම වටින්නේ නැහැ කියලා මම හැම වෙලාවෙම හිතනවා. ඒක ලබා ගන්න කිසිම සුදුසුකමකුත් නැහැ. ජීවිතේ කවදාවත් ඒ සුදුසුකම ඇති කරගන්නත් බෑ කියලා මම හිතනවා. මොකද ඒක දෙවියන් වහන්සේගේ ත්‍යාගයක්. උන්වහන්සේ මට දුන්නු වටිනා ත්‍යාගයක්. මම ඒකට ගොඩක් ආදරේ, ඒකට ගරු කරනවා, ඒකට රෙස්පෙක්ට් කරනවා. හැබැයි මම කොයිලාවකවත් හිතන්නේ නැහැ මම මේ ත්‍යාගය ලබා ගන්න සුසු දේවල් කරා. මම අහලා තියෙන ගොඩක් දේශනාවල දේවගතුරුන් කියන දෙයක් තමයි මම බොහෝ යාඥා කරලා මේ දීමන ලබා ගත්තා. බොහෝ කැප වෙලා මේ දේ ලබා ගත්තා. නැත්තම් බොහෝ මහන්සි වුණා. ඉතින් ඇත්ත සේවයට මහන්සි වෙන්න ඕනේ. හැබැයි මහන්සි වෙලා විතරක් කවදාවත් මේව ලබා ගන්න බෑ. කැප වෙලා විතරක් ලබා ගන්න බෑ. මේක දෙවියන් වහන්සේම දෙන්න ඕනේ. දෙවියන් වහන්සේම දුන්නොත් මිසක් කොච්චර කැපවීම කරත් ඒක ලබා ගන්න බෑ. ඒක තියා ගන්නත් බෑ. ඉතින් දීමනාව කියන්නේ ඒ වගේ දෙයක්. ඉතින් අනුග්‍රහය කියන්නේ ඒ වගේ අර්ථයක් දෙන්නේ. ඒ කියන්නේ සුදුසු නැති කෙනෙක්ට එහෙම නැත්නම් කිසිම සුදුසුක් නැති කෙනෙක්ට දෙන ත්‍යාගයක්. ඊළඟ කාරණය මම කියන්න කැමති අනුග්‍රහය වචනය ඇතුළේ තියෙන තව තේරුමක් නීති නැතිව, නීති රීති නැතිව දෙන තෑග්ගක්. උදාහරණයක් විදිහට ඔබ කෙනෙක්ට සල්ලි දීලා කියනවා නම් ඔයා මෙන්න මේ දේ කරලා මට රිසල්ට් එක දෙන්න කියලා ඔබ කියනවා නම් ඒක ඇත්තටම ඔහුට දෙන තෑග්ගක් නෙමෙයි. ඔහුට දෙන පඩියකටත් වඩා අන්ත දෙයක්.
මොකද ඔබ නීතියක් එක්ක තමයි ඒ දෙන්නේ. හැබැයි දෙවියන් වහන්සේ අපිට දීලා තියෙන මේ අනුග්‍රහය කියන වචනය මේ අනුග්‍රහයෙන් තමයි අපිට හැමදේම ලැබෙන්නේ. හරි හැම දෙයක්ම ලැබෙන්නේ අනුග්‍රහයෙන්. එතකොට මේ අනුග්‍රහය කියලා වචනේ තුල නීතියක් නැතිව කිසිම විදියකින් මගෙන් නැවත බලාපොරොත්තු නොවී මට දෙන්නා වූ ත්‍යාගයක් කියන අදහස එනවා. හැබැයි අපිට වගකීමක් තියෙනවා. අපිට උන්වහන්සේ දුන්නේ නීතියක් නැතිව වුණාට අපිට වගකීමක් දෙන්න තියෙනවා. අපිට දුන්නු දේ රිසල්ට් එක උන්වහන්සේට පෙන්වන්න. ඒක අපේ වගකීමක්. හරි. එතකොට මේ අනුග්‍රහයෙන් තමයි මේ ලෝකේ තියෙන හැම දෙයක්ම ලැබෙන්නේ. මේ දීමනා ලැබිලා තියෙන අනුග්‍රහයෙන් අපිට තියෙන දෙවියන් වහන්සේගේ සැපයීම ලැබෙන්නේ අනුග්‍රහයෙන්. හරි. එතකොට නොවටිනා කෙනෙක් වන වාටයි මටයි තමයි මේ අනුග්‍රහය දුන්නේ. එහෙනම් වාට පුළුවන් ද ජීවිතේ පම්පෝරි ගන්න. පාරට්ටු කරගන්න. තමන් ගැන වර්ණනා කරන්න. මගේ ජීවිතේ මම නොකරන එකම දෙයක් තියෙනවා. මම කිසි දිනක මාව වර්ණනා කරන්නේ නැහැ. හේතුව තමයි මම මගේ ළඟ ඉන්න සේවකෙක්ටවත් ඒක කරන්න දෙන්නේ නැහැ. හේතුව අපි අපිව වර්ණනා කරනවා කියන්නේ අපි දෙවියන් වහන්සේගේ අනුග්‍රහය සුළු කරනවා කියන එකයි තේරුම. කිසිම වෙලාවක මිනිස්සෙක් තමන්ව වර්ණනා කරනවා නම් ඒ තමන් මොගේ මමත්වයේ වර්ණනා කිරීම තුලින් නැති කරන්නේ දෙවියන් වහන්සේගේ අනුග්‍රහයයි. ඉතින් ඒක තමයි ඇත්ත. එතකොට අපිට ලැබෙන සුවය මේක අනුග්‍රහයෙන් ලැබෙන දෙයක්. ඒක මහන්සියලා ලබා ගන්න බෑ සුවය. ඒක නොමිලේ ලැබෙන තෑග්ගක් සුවය කියන්නේ. ඉතින් ඒක ලබා ගන්න අරග කරන්න මේක කරන්න අර වැඩේ කරන්න මේ වැඩේ කරන්න අරම ඉන්න මෙහෙම ඉන්න කියලා කියනවනම් ඒක ක්‍රිස්තියානි නිකායටත් ක්‍රිස්තියානි ඉගැන්වීම් වලටත් විරුද්ධයි වැරදි. ඉතින් දෙවියන් වහන්සේ සුවය දෙන්නේ අනුග්‍රහයෙන්. ඒ කියන්නේ යේසුස් වහන්සේගේ නාමය අදහන විශ්වාස කරන ඇදහිල්ලෙන් ඉන්න ඕනෑම කෙනෙක්ට නොමිලේ සුවය බොහොම ලේසියෙන් ලැබෙනවා. ඒක අමාරු දෙයක් නෙමෙයි. හැබැයි දුන්නු සුවයට ගරු කිරීමක් විදිහට අපිට පුළුවන් විවිධාකාර දේවල් දෙවියන් වහන්සේට කරන්න. නමුත් සුවය ලබා ගන්න කරන්න ඕන එකම දේ තමයි උන්වහන්සේගේ අනුග්‍රහය බලාපොරොත්තු වීම. එහෙනම් නොමිලේ වටින් නැති අපිට නොවටිනා අපිට ලැබෙන දීමනාවක් තමයි දරුවනේ අනුග්‍රහය කියන්නේ. ඉතින් මේ අනුග්‍රහය ගැන වචන සෙට් එකක් බයිබල් පද බයිබලේ තියෙන වචන කීපයක් මම ඔබට කියනවා. ඔබ ඒවා ලියාගෙන ඉගෙන ගන්න, ඒවා පාඩම් කරන්න. ඒ බයිබල් පද ඔබගේ නෝට්බුක් එකේ ලියා ගන්න ඕනේ. හරි. ඉතින් අනුග්‍රහය කියන්නේ ඒ වගේ දෙයක්. ඉතින් ඒකයි කියන්නේ පළවෙනි අනුග්‍රහය. මම කැමති ඔබට අනුග්‍රහය ගැන තව බයිබල් පද දෙයක් කතා කරන්න. යොහාන් පළවෙනි පරිච්ඡේදයේ 16 සහ 17 අපි බලනවා. හරි. දැන් මෙතන මොකද්ද කතා කරන්නේ? දැන් කොහොමද අපිට අනුග්‍රහය ලැබෙන්නේ? කොහොමද අනුග්‍රහය ලැබෙන්නේ? මෙතන කතා කරනවා යොහාන් 1:16 කියනවා කුමක් හේින්ද උන්වහන්සේගේ පූර්ණකමින් අපි සියල්ලෝම අනුග්‍රහය ලැබුවා. උන්වහන්සේගේ පූර්ණකමින් අපි සියල්ලෝම අනුග්‍රහය ලැබුවා කියලා මෙතන කියනවා. ඒ දරුවනේ 17 වෙනි පදයේ කියනවා මක්නිසාද ව්‍යවස්ථාව මෝසෙස් කරන කොටගෙන දෙන ලද්දේය අනුග්‍රහයද සත්‍යද පැමිණුනේ යේසුස් ක්‍රිස්තුස් වහන්සේ කරන කොටගෙනය. දැන් 16 කියන විදිහට ඒ දරුවනේ අපිට අනුග්‍රහය ලැබෙන්නේ යේසුස් වහන්සේගේ පූර්ණකම නිසා. ඒ කියන්නේ ඔයාටත් මටත් මේ නිකන් ලැබෙන තෑග්ග. හරිද? දැන් ගොඩක් අය නිකන් ලැබෙන දේවල් අව탁සේරු කරනවා. බොහොම ලේසියෙන් ලැබෙන. දැන් ගොඩක් වෙලාවට සේවය කරන අය සමහරට සේවාවන් ලැබෙන්නේ ගොඩක් නිකන්. නොමිලේ. හරිද? සමහර විට මිනිස්සෙක්ට යාඥා කරන්න අවස්ථාවක් ලැබෙනවා නම් ඔබට සභාවේ සේවයක් අඩුමානේ කොස්සක් කරන් අතු ගන්න හරි සේවයක් ලැබෙන්නේ ඒකත් ඉතා අනර්ගයි. ඉතාමත් අනර්ගයි මම හිතන විදිහට. නමුත් ඒවා නිකන් ලැබෙද්දී වටිනාකමක් නැතුව ඔබට ලැබෙද්දී ගොඩක් දෙනෙක් ඒවා සුළු කරනවා. මේවා වටින්නේ නැති දේවල් විදිහට හිතනවා. හේතුව මහන්සියක් නැතුව ලබා ගන්න දේවල් මිනිස්සුන්ට දැනෙන්නේ නැහැ වටිනාකම. නමුත් අපි ඉගෙන ගන්න ඕනේ අපිට ලැබෙන දේවල් වල වටිනාකම. මොකද යේසුස් වහන්සේගේ පූර්ණකම. මොකද්ද මේ පූර්ණකම කියලා කියන්නේ? මම පල්ලෙය පදෙන් ඒක කතා කරනවා. මොකද්ද මේ කියන්නේ? 17 කියනවා මක්නිසාද කියනවා මෙන්න මෙහෙම මක්නිසාද ව්‍යවස්ථාව මෝසෙස් කරන කොටගෙන දෙන ලද්දේය. හරි. දැන් 17 මුලින්ම කියවලා අපි 16 කියවමුද? මක්නිසාද ව්‍යවස්ථාව මෝසෙස් කරන කොටගෙන දෙන ලද්දේය. ඊට පස්සේ 16 කිව්වොත් කුමක්කේඳ උන්වහන්සේගේ පූර්ණකමින් අපි සියල්ලෝම අනුග්‍රහය ලැබුවායි. දැන් මෙතන 17 කියන විදිහට ව්‍යවස්ථාව මෝසෙස් කරන කොටගෙන දෙන ලද්දේ. අපි දන්නවා දෙවියන් වහන්සේගේ ව්‍යවස්ථාවේ දසපනත තියෙනවා. ඒ වගේම තවත් ආඥාවන් 613ක්. ඔක්කොම 633ක ආඥාවන් පරණ කිවිසුමේ තියෙනවා. අපිට මතක් වෙන්නේ දසපනත විතරයි. නමුත් දැන් පරණ කිවිසුම අනුව ඒ කියන්නේ යේසුස් වහන්සේ පැමිණෙන්න කලින් මේ අනුග්‍රහය ලබා ගන්න නම් ඔය තියෙන හැම නීතියක්ම සම්පූර්ණ කරන්න ඕනේ. එක නීතියක් කඩලා ඔක්කොම කරලා එකක් යාකෝබ් පොතේ කියනවා හැම දෙයක්ම කරලා එකක් කැඩුවා නම් අර ඔක්කොම කැඩුවා හා සමානයි. එතකොට පරණ කිවිසුමේ මිනිස්සුන්ට ලබා ගන්න බැරි වෙච්ච දේ තමයි අනුග්‍රහය. හැබැයි උන්ට ව්‍යවස්ථාවක් තිබුණා. දෙවියන් වහන්සේ ව්‍යවස්ථාව දීලා කිව්වා මේවා සම්පූර්ණ කරන්න. මොකද ඒකත් ඉල්ලුවේ මිනිස්සු. මිනිස්සු කිව්වා අපිට දෙන්න ව්‍යවස්ථාවක්. අපි ඕන දෙයක් කරනවා.
මිනිසුන් තමන්ගේ ජීවිතේ තමන් ගැන මහන් තත්ත්වයක මේ මිනිස්සු ජීවත් වුණා. තමන් ගැන පම්පෝර ජීවිතය මට පුළුවන් කියන හැඟීම. අද ගොඩක් දෙනෙක් කතා කරනවානේ. මම බය නැහැ, මම පාපෙට වැටෙන්නේ නැහැ. මම පව් කරන්නේ නැහැ. මම පිරිසිදු කෙනෙක්. ඉතින් එහෙම කියන අයට මම මුලින්ම කියන දේ තමයි ඔබ ගැන ඔබ පම්පෝරි කතා කිරීම නවත්තන්න. අපි ගැන පම්පෝරි කතා කරනවා නම් අපිට පුළුවන්, අපි දන්නවා අපි වරදට වැටෙන්නේ නැහැ, අපි වැරදි කරන්නේ නැහැ. අපි ගැන විශ්වාසයෙන් ඕනවට වඩා කතා කිරීම ක්‍රිස්තුස් වහන්සේගේ රාජ්‍ය ඉදිරියේ ඔබ පරීක්ෂාවකට මලපතක් කරගන්නවා. මොකද අපි ගැන තියෙන ශක්තිය කොයි වෙලාවෙ ශක්තිය නැති වෙයිද කියන්න බෑ. ඉතින් ඒ වගේ තමයි මිනිසුන් Tamanට ශක්තිය තියෙනවා කියලා දෙවියන් වහන්සේගෙන් ඉල්ලුවා අපිට දෙන්න ව්‍යවස්ථා අපි ඕන දෙයක් කරනවා. ඉතින් දෙවියන් වහන්සේ දුන්න මේ 600 ගානක ව්‍යවස්ථාවේ ආඥාව නෝන්ට කරන්න බැරි වුණා. ඉතින් ඔවුන් එක සම්පූර්ණ කරන්න බැරි වෙච්ච නිසා උන්ට අනුග්‍රහයක් ලැබුණේ නැහැ. නමුත් ඔවුන් කරපු දේවල් වල ආශිර්වාදය සහ ඔවුන් කරපු දේවල් වල දඬුවම ඔවුන් භුක්ති විඳා පරණ කිවිසුම තුල. ඉතින් අපි 16 වෙනි පදයේ කියනවා මක්නිසාද උන්වහන්සේගේ පූර්ණකමෙන් අපි සියල්ලෝම අනුග්‍රහය විඳිනවා. එහෙනම් පරණ කිවිසුමේ ආඥාවන් සම්පූර්ණයෙන්ම රක්ෂා කළා වූ එක්කෙනයි හිටියේ. ඒ තමයි දරුවනේ යේසුස් වහන්සේ. යේසුස් ක්‍රිස්තුස් වහන්සේ. එතකොට යේසුස් ක්‍රිස්තුස් වහන්සේ ව්‍යවස්ථාව සම්පූර්ණ කරපු නිසා තමයි අපිට අනුග්‍රහය ලැබුණේ කියලා තමයි මේ 16 17 පදේ කියන්නේ. මම හිතන ඔබට වැටහෙනවා. එතකොට ඒකයි කියන්නේ උන්වහන්සේගේ පූර්ණකම. මොකද්ද මේ උන්වහන්සේගේ පූර්ණ? උන්වහන්සේ ව්‍යවස්ථාව සම්පූර්ණ කළා. මෝසෙස් පවා ව්‍යවස්ථාව සම්පූර්ණ කළේ නැහැ. නමුත් යේසුස් වහන්සේ මෝසෙස්ට වඩා ව්‍යවස්ථාව සම්පූර්ණ කළා. ව්‍යවස්ථාව සම්පූර්ණ කළා අපිට අනුග්‍රහය ලබා දුන් බව මෙතන කතා කරනවා. එහෙනම් ජේසුස් වහන්සේගේ පූර්ණකමින් තමයි අද අපිට අනුග්‍රහය දෙන්නේ. අපි යේසුස් වහන්සේගේ නාමයේදී රෝගීන් සුව වෙනවා, මරිච්ච අය නැගිටිනවා, යක්ෂ දුරු වෙනවා. මේ ඔක්කොම බයිබලයේ තියෙන දේවල්. ඉතින් මේ දේවල් සිද්ධ වෙන්නේ ඇයි? යේසුස් වහන්සේගේ අනුග්‍රහය නිසා. යේසුස් වහන්සේගේ පූර්ණකමින් තමයි අපිට අනුග්‍රහය ලැබිලා තියෙන්නේ. හැබැයි අපි හිතනවා නම් අපි කරපු දේවල් නිසා අපිට අනුග්‍රහය ලැබුණා කියලා. ඔබ යන්නේ වැරදි මාර්ගයක. ඒකයි කියන්නේ කිසිම දවසක උදම් මනන්න එපා. ආඩම්බර වචන කියන්න එපා. තමන්ව පාරට්ටු කරන්න එපා. සේවය කරන අය මතක තියාගන්න තමන්ව ඉස්සරහට දාන්න හදන්න එපා. කවදාවත් මම කියන පුද්ගලයාව ගෞරවයට පත් කරන්න හදන හැම වෙලාවකම ඔබ පරීක්ෂාවකට මලපතක් ඇති කරගන්නවා. මොකද අපි මහිමේ ලබන්න සුසු අය නෙමෙයි. ස්ටේජ් එකක වුණත් හරි කවුරු හරි කිව්වොත් පාස්ටර් යාඥා කළා මෙයා සුව වුණා කියලා ඊළඟ විනාඩියේ මම කියන වචනයක් තියෙනවා. ඒ තමයි සියලු මහිමය ඔබ වහන්සේට වේවා. ඇයි මම මේ වචනේ කියන්නේ? හේතුව අපි කරන දේවල් වල ගෞරවය අපිට ලබන්න බෑ. ඒ ගෞරවය ලබන්න අයිති යේසුස් වහන්සේ පමණයි. ඒ නාමය පමණයි. එහෙනම් ඒ නාමයේ මහිමයට සම කරන්න පුළුවන් දෙයක් නැහැ. ඉතින් ඒකයි මම හැම වෙලාවෙම කියන දෙයක් තමයි සේවය කරන්න මම දුක් විඳලා නැහැ. මම කියන දෙයක්. හේතුව තමයි මට ලැබිලා තියෙන දීමනා වලට සමානව මම දුක් විඳින්න ඕනි නම් මම ජීවිතේ කී පාරක් ඉපදිලා කී පාරක් මැරිලා ජීවිත කාලෙම දුක් විඳත් මම 100 පාරක් ඉපදිලා 100 පාරක් මැරිලා මම සේවය කළා දුක් විඳත් දෙවියන් වහන්සේ අද දීලා තියෙන දීමනා වලට සමානව මට දුක් විඳින්නට බෑ. එහෙනම් මම කරලා තියෙනට වඩා උන්වහන්සේ දීලා තියෙනවා කියලා තමයි මතක තියාගන්න සේවය කරන්නයි කියන්න ඕනේ. එම නැත්නම් අපි මෙච්චර දුක් විඳ නිසා දෙවියන් වහන්සේ අපිව මෙහෙම ඔසවලා තියෙනවා. ඒ වචනේ කියන්න බෑ. මොකද යේසුස් වහන්සේගේ පූර්ණකමින් තමයි අපි අනුග්‍රහය ලැබුවේ මිසක් අපේ හැකියාවෙන් නෙමෙයි අපි අනුග්‍රහය ලැබලා තියෙන්නේ. හරි. රයිට්. පැහැදිලි. ඉතින් මම කැමති බයිබල් පද ටිකක් ඉක්මනට ලියා ගන්න මේ අනුග්‍රහය ගැන. හොඳයි ඔබ ලියා ගන්න ක්‍රියාපොතේ 4 වෙනි පරිච්ඡේදයේ 33, ක්‍රියාපොතේ 6 වෙනි පරිච්ඡේදයේ 8 වෙනි පදය, ක්‍රියාපොතේ 11 වෙනි පරිච්ඡේදයේ 23 වෙනි පදය, ක්‍රියාපොතේ 13 වෙනි පරිච්ඡේදයේ 43 වෙනි පදය, ක්‍රියාපොතේ 14 වෙනි පරිච්ඡේදයේ 3 වෙනි පදය, ක්‍රියාපොතේ 14 26, ක්‍රියාපොතේ 15 වෙනි පරිච්ඡේදයේ 11, ක්‍රියාපොතේ 18 27, රෝම පොතේ පළවෙනි පරිච්ඡේදයේ 4 වෙනි පදය, රෝම 1:6, රෝම 3:24, රෝම 4:16, රෝම 5:2, රෝම 5:21, රෝම 6:1, රෝම 6:14, රෝම 11:5, රෝම 11:6, රෝම 12:3, රෝම 12:6, රෝම 16:24, 1 කොරින්ති 1:3, 1 කොරින්ති 1:4, 1 කොරින්ති 15:10, 1 කොරින්ති 16:23, 2 කොරින්ති 1:15, 2 කොරින්ති 4:15, 2 කොරින්ති 6:1, 2 කොරින්ති 8:1, 2 කොරින්ති 8:6, 2 කොරින්ති 8:7, 2 කොරින්ති 9:8, 2 කොරින්ති 9:14, ගලාති පොතේ 2 ඉඳලා 9 වෙනකන්, ගලාති 5:4, එපීස 2:5, එපීස 2:7, එපීස 2:8, එපීස 3:8, එපීස 4 වෙනි පරිච්ඡේදයේ 7 වෙනි පදේ, එපීස 6:24, පිලිප්පි 1:7, කොලොස්සි 3:10, කොලොස්සි 4:6,
කොලොස්සේ 4:18, 1 තෙසලෝනික 1:1, 2 තෙසලෝනික 2:16, 1 තිමෝති 6:21, 2 තිමෝති 4:22, තීතස් 3:15, හීබ්‍රු 4:16, හීබ්‍රු 10:29, හීබ්‍රු 13:25, 1 පේත්‍රස් 1:2, 1 පේත්‍රස් 1:10. ඉතින් මේ බයිබල් පද ටික කරුණාකරලා ඔබ ලියා ගන්න. හරි. දැන් අපි බලනවා මොකක්ද මේ සමාදානය. right. දෙවියන් වහන්සේගේ ක්‍රියාව සහ උන්වහන්සේගේ සැලැස්ම තියෙන තැන සමාදානයක් තියෙනවා. දැන් සමහර තැන්වල ක්‍රියාව විතරයි උන්වහන්සේගේ පාලනේ නැහැ. උදාහරණයක් විදිහට මම ගිහිල්ලා දෙවියන් වහන්සේගෙන් සැලැස්මක් නැතුව මම ගිහිල්ලා පාරේ ඉන්න මිනිස්සෙකුට අශුද්ධාත්මයක් දුරු කරලා යාඥා කරන වෙලාවක මම ශුද්ධාත්මයන් වහන්සේගේ හඬට සමන් දෙන්නේ නැතුව යාඥා කරද්දී යක්ෂාත්මයක් ඇවිස්සලා ඒ මිනිස්සයාගෙන් පහ වෙලා යන්න පුළුවන්. හැබැයි ඒ වෙලාවේ මට සමාදානෙ නැති වෙන්න පුළුවන්. මොකද ඒ වෙලාව සමහර විට මට ගැටලුකාරී තත්ත්වයක් ඇති වෙන වෙලාවක් වෙන්න පුළුවන්. ඉතින් හේතුව තමයි අනුග්‍රහය දීමනා ක්‍රියාත්මක වෙනවා. හැබැයි දෙවියන් වහන්සේගේ සමාදානයේ වෙලාවේ මා ළඟ නැහැ. right. දේව දරුවනේ මොකද්ද මේ සමාදානය කියන්නේ? මේකට ග්‍රීක් වචනෙන් කියනවා අයිරීන්. අයිරීන් කියලා පදයක්. එතකොට මෙතන කතා කරනවා දේව දරුවනේ සමාදානය ගැන. මේ ග්‍රීක් වචනේ අර්ථය මම බැලුවා මේක කියන්නේ මනස තුල නිදහස් මනසක්, සමාදානයෙන් පිරුණු මනසක් ගැන මෙතන කතා කරනවා. ඒ කියන්නේ අනුග්‍රහය තියෙන පළියට මට ඕන වැඩ කරන්න බෑ. සමාදානය තුලින් තමයි වැඩ කරන්න පුළුවන්. ඔබ 1 කොරින්ති 14:33 කියුවා නම් එතන කියනවා දෙවියන් වහන්සේ සමාදානයේ දෙවියන් වහන්සේ. ඒ කියන්නේ මනස තුලත් හදවත තුලත් සමාදානයක් තියෙන වෙලාවේ තමයි මම මේ පොළවේ ක්‍රියා කරන්න ඕනේ. නමුත් කැළබිලිකාර ස්වභාවයන් යක්ෂ ඇති කරනව වෙන්න පුළුවන්. සමහරට ශුද්ධාත්මයන් වහන්සේගෙත් හරි මඟ පෙන්වීමක්, හරි සැලසුමක් වැඩ කරන්න කැමති උන්වහන්සේගේ හරියට පණිවිඩයක් පැමිණෙන්නේ නැති අවස්ථාවක, සමහරට ශුද්ධාත්මයන් වහන්සේ අවසර නොදෙන අවස්ථාවක අපේ මනස තුල සමාදානය නැති වෙන්න පුළුවන්. එවැනි අවස්ථාවක අපිට අනුග්‍රහය තුල අපිට යමක් කරන්න නැතුව සමාදානය එනතුරු බලා සිටින්න කියලා තමයි මෙතන ශුද්ධාත්මයන් වහන්සේ තුලින් මේ රෝම සභාවට කතා කරන්නේ. එතකොට දේව දරුවනේ මේ අනුග්‍රහය සහ සමාදානය නිතරම අපේ ජීවිතවල තියෙන්න ඕන දෙයක්. මේ සමාදානය කියන වචනය හැම මොහොතකම නිදහස් මනසක් සහ සැහැල්ලු මනසක් ගැන ශුද්ධාත්මයන් වහන්සේ කතා කරනවා. එතකොට අපි යම් කිසි වැඩක් කරන්නේ දැන් උදාහරණයක් විදිහට ඔබට ලැබුණා දෙවියන් වහන්සේගේ අනුග්‍රහයෙන් විශාල මුදලක්. අපි හිතමු ලක්ෂ කිහිපයක් ලැබුණා. දැන් ලක්ෂ කිහිපයක් ලැබිච්ච පළියට ඔබට ඕන දේ කරන්න නෙමෙයි. ඔබට හරි සැලසුමක් එක්ක හරි ගමනක්, හරි ව්‍යාපාරයක්, හරි සේවයක් කරන්න නිදහස් මනසක් සහ නිර්වුල් මනසක් ඔබට ඕනේ. එතකොට මේ නිදහස් මනස, මේ නිර්වුල් මනස සමාදානය ඔබට තියෙන වෙලාවේ තමයි ඔබ ක්‍රියා කරන්න ඕනේ. අද ගොඩක් මනුෂ්‍යයන්ට අනුග්‍රහය විදිහට දෙවියන් වහන්සේ බොහෝ දේ දුන්නට සමාදානය තුලින් ඒක හරියට කැච් කරගන්න දන්නේ නැහැ. ඒ නිසා තමයි දෙවියන් වහන්සේ දෙන ගොඩාක් සැලසුම්, දෙවියන් වහන්සේගේ ප්‍රොජෙක්ට්ස් ශුද්ධාත්මයන් වහන්සේ විසින් දෙන්නා වූ බොහෝ හැකියාවන්, ටැලන්ට් නැති වෙලා ඒවා සේවය කරගන්න බැරි තත්ත්වෙට එන්නේ මේ සමාදානය නොමැතිව වැඩ කරන්න යාම. ඒ නිසා ඔබගේ ජීවිතේ ඔබ පුරුදු වෙන්න සමාදානයක් නැති කිසි දෙයක් කරන්න එපා. සමාදානය කැළඹිලා නම්, සමාදානය කැඩිලා නම් ඔබ මොහොතක් රැඳී සිටින්න, ඔබ දෙවියන් වහන්සේගේ වැඩක් කරද්දී ඔබ හරියට ප්‍රඥාවන්තව කරන්නට ඕනේ. ඉතින් මේ කතා කරන්නේ සභාවට. ඒ නිසා අනුග්‍රහය සහ සමාදානය කියන එක අනිවාර්යෙන් ඔබට අවශ්‍ය වෙලා තිබෙනවා. ඒ නිසා මේ සමාදානය කියන වචනේ අනිවාර්යෙන් ඔබ වැදගත්. ඉතින් අනුග්‍රහයෙන් දෙවියන් වහන්සේ සුවය දුන්නා කියලා හිතන්න. දෙවියන් වහන්සේ සුවය දුන්නා. නමුත් මේ සුවය දුන්න පළියට මට පුළුවන් ද ගිහිල්ලා කඳු හෙල නගින්න යන්න. ඉතින් සමහර විට ඔබ දෙවියන් වහන්සේ මට සුවය දුන්නා කියලා ඔබ පඬිතුකමට කඳු හෙල නගින්න යනවා නම් සමහරට ඔබට තුවාල වෙන්න පුළුවන්. මොකද ඒක අනවශ්‍ය දෙයක්. අනවශ්‍ය දෙයක්. එතකොට ඔබට ප්‍රඥාව තුලින් දෙවියන් වහන්සේ කතා කරනවා. හරි. එතකොට දේව දරුවනේ මතක තියාගන්න අපේ ජීවිතේ මේ සමාදානය තමයි අපිව පාලනය කරන්නේ. මේ සමාදානය තමයි අපිව හසුරුවන්නේ. සමාදානය තුලින් තමයි අපිට පමණ දෙන ක්‍රියාව ගෙන්නේ. එතකොට මේ සමාදානයට ඇහුම්කන් දෙන්න ඕනේ. මේ සමාදානය තමයි අපේ ජීවිතේ මඟ පෙන්වුම් කරු. ඒ ශුද්ධාත්මයන් වහන්සේගේ හඬ තමයි සමාදානෙන් එන්නේ. එතකොට මේ අනුග්‍රහය ලැබුණා වගේම ඒ අනුග්‍රහය පාවිච්චි කරන්න ඕන ආකාරය සමාදානය තුලින් මට දෙවියන් වහන්සේ ගන්නවා. ඉතින් මම සේවය කරද්දී බොහොම පරිස්සම්. මම වැඩක් කරද්දී හරිම ඉක්මන් වෙන්නේ නැහැ. බොහොම සෙමින්. හැබැයි ශුද්ධාත්මයන් වහන්සේගේ සමාදානය આવොත් ඒ ස්ථීරවම කරනවා. එහෙම නැතුව කලබල වෙන්නේ නැහැ. හදිස්සියේ දේවමයන් කරන්නේ නැහැ. ශුද්ධාත්මයන් වහන්සේගේ සමාදානය සහ දීමනා එකට ක්‍රියාත්මක වන අවස්ථාවන් වලදී මම ඒ දේ කරමින් සූදානම් වෙනවා. ඒක තමයි මේ සේවය මෙච්චර දුර ඉදිරියට යන්න දෙවියන් වහන්සේ කරුණාව දීලා තියෙන්නේ. ඉතින් දේව දරුවනේ ඔයාගේ ජීවිතේත් ඔබ ඉගෙන ගන්න ඕන දෙයක් තමයි සමාදානය කියන පදය.
ඒ නිසා අද පුද්ගලිකව අපි මොකද්ද මේ බයිබල් පාඩමෙන් ගන්න යන්නේ? පළවෙනි දේ අනුග්‍රහය අපිට දී තිබෙනවා. ඒ අනුග්‍රහය අපි ළඟ තිබෙනවා. සමාදානය වෙනුවෙන් ඔබ යාඥා කරන්න. ඉතින් ඔබගේ ජීවිතය ඔබ ගන්න ඕනම තීරණයකදී හරි උදාහරණයක් විදිහට හිතන්න ඔබ රෝගයෙන් සුව වෙච්ච කෙනෙක්. ඉතින් රෝගයෙන් සුව වෙච්ච ඔබ විවාහ වෙන්න යද්දී ඔබ විවාහ ජීවිතයකට යද්දී යහපත් සහකාරියක් වෙනුවෙන් යාඥා කරන්න ඕනේ නැද්ද? ශුද්ධාත්ම වහන්සේගේ කැමැත්තට එකඟව නෙමෙයි දෙක කළ යුත්තේ. එතකොට ඒ තුලින් විතරයි ඔබට ඔබ ලබාගත් සුවය භුක්ති විඳින්න පුළුවන්. නමුත් දෙවියන් වහන්සේගේ කැමැත්ත නොදැන ඔබ යමක් කරා නම් සමහරට ඔබට වේදනාවක් ඇති වෙන්න පුළුවන්. ඉතින් ඒ වගේ ජීවිතේ ඕනෑම දෙයක්. ඒ නිසා ඔබ ගන්න තීරණවලදී දෙවියන් වහන්සේගේ සමාදානයත් එක්ක එකතු වෙලා වැඩ කරොත් තමයි අන්න අර අනුග්‍රහය අපේ ජීවිතේ භුක්ති විඳින්න පුළුවන්. ඒ නිසා සහෝදර මං හිතනවා ඔබට පැහැදිලි. ඔබ විදේශ රටකට යන දෙවියන් වහන්සේ සල්ලි දුන්නා. ඔබට ලොකු මුදලක් ලැබුණා අතට. ඉතින් ඔබ දෙවියන් වහන්සේගෙන් අහන්නේ නැහැ, විමසන්නේ නැහැ. ශුද්ධාත්ම වහන්සේ ඉදිරියේ යටත් වෙන්නේ නැහැ. මොකද්ද මම මේ මුදලට කරන්න ඕනේ? ඔබ හිතපු ගම වෙන රටකට යන්න try කරනවා. ඉතින් මොකද්ද රට කියලාවත් අඩුම ගානේ යාඥා කරලා බහන්න නැතුව ඔබට ලැබිච්ච රට අරයා කිව්වා මෙයා කිව්වා කියලා යනවා. සමහරට ඔබට මුදලුත් නැහැ, රැකියාවක් නැහැ. බැලුවොත් දෙවියන් වහන්සේගේ අනුග්‍රහය ඔබට පාවිච්චි කරගන්න බැරුව ඔබ හිර වෙලා ඇති. ඒ නිසා එහෙම වෙන්න එපා ඔබගේ ජීවිතය තුළ. එහෙනම් මතක තියාගන්න. ජීවිතේ ඕනෑම තීරණයක් ගද්දී අනුග්‍රහය අපිට තිබෙනවා. සමාදානය තුලේ පාලනය වෙනවද කියලා බලලා අපි ඉදිරියට යනවා. ආමෙන්. හලෙලූයා. ඉතින් මගේ බයිබල් පාඩම් වල මට ඕනි පොත් පුරවන්න නෙමෙයි, ඔළුව පුරවන්න නෙමෙයි වගේ ජීවිතේ හදන්න. ඒ නිසා තමයි හැම බයිබල් පාඩමම අවසානයේ ඔබගේ ජීවිතේ පැත්තට උපදෙසක් දෙන්න යන්නේ. හොඳයි. එහෙනම් අපි අවසන් කරන්න යනවා. මම සමාදානය ගැන වචන කිහිපයක් දැන් ඔබට දෙනවා. ඔබ ඒ ටික ලියා ගන්න කියලා ඉල්ලා සිටනවා. ඉතින් මගේ සභාවේ සේවය කරන අය අනිවාර්යයෙන්ම ඔබ මේ බයිබල් පද ලියා ගන්නට ඕනේ. මම අනිවාර්යයෙන් මේ පොත් බලනවා. මතෙව් පොතේ 5 වෙනි පරිච්ඡේදයේ 9 වෙනි පදය, මතෙව් පොතේ 10 වෙනි පරිච්ඡේදයේ 13 වෙනි පදය, මතෙව් පොතේ මාක් පොතේ 5:34, ලූක් පොතේ 2:14. අපි යනවා ඊළඟට ක්‍රියාපොතේ 10:36, ක්‍රියාපොතේ 12:20, ක්‍රියාපොතේ 15:33, ක්‍රියාපොතේ 16:36, රෝම පොතේ 1 ඉඳලා 4 වෙනකන්, රෝම 2:10. මේ හැම පදයකම සමාදානය කියන වචනේ තියෙනවා. ඔබ ඒවා කියවලා මේ සමාදානය ගැන තවදුරටත් ඉගෙන ගන්න. රෝම පොතේ 5:1, රෝම 8:6, රෝම 12:18, රෝම 14:17, රෝම 14:19, රෝම 15:13, රෝම පොතේ 16 වෙනි පරිච්ඡේදයේ 20 වෙනි පදය, 1 කොරින්ති 1:3, 1 කොරින්ති 7:15, 1 කොරින්ති 14:33, 1 කොරින්ති 16:11, 2 කොරින්ති 1:2, 2 කොරින්ති 13:11, ගලාති 5:22, ගලාති 6:16, එපීස 1:2, එපීස 2:15, එපීස 2:17, එපීස 4:43, එපීස 6:23, පිලිප්පි 1:2, පිලිප්පි 4:7, පිලිප්පි 4:9, කොලොස්සි 1:2, කොලොස්සි 1:19, කොලොස්සි 3:15, 1 තෙසලෝනික පළවෙනි පරිච්ඡේදයේ පළවෙනි පදයේ තියෙනවා. 1 තෙසලෝනික 5:13, 1 තෙසලෝනික 5:23, 2 තෙසලෝනික 3:16, 1 තිමෝති 1:2, 2 තිමෝති 1:2, 2 තිමෝති 2:22, තීතස් 1:4, පිලමොන් 1:3, හීබ්‍රු 7:2, හීබ්‍රු 11:31, හීබ්‍රු 12:14, යාකොබ් 2:16, යාකොබ් 3:18, 1 පේත්‍රස් 1:2, 1 පේත්‍රස් 3:11, 1 පේත්‍රස් 5:14, 2 පේත්‍රස් 1:2, 2 පේත්‍රස් 3:14, 2 යොහන් 1:3, 3 යොහන් 1:14, යුදස් 1:2, එලිදරව් 1:5, එලිදරව් 6:4. හොඳයි. මේ බයිබල් පද බලලා මේවා යටින් ලියාගෙන අන්ඩර්ලයින් කරලා මේ බයිබල් පද ලස්සනට ලියාගෙන ඔබගේ නෝට්බුක් එක ලස්සනට හදාගන්න කියලා හැමෝගෙම ඉල්ලනවා. විදේශ රටවල ඉන්න අය පවා ලස්සනට රෝම පොත ඉගෙනගෙන යන්න. ප්‍රශ්න තියෙනවා නම් ඔබ මට WhatsApp කරහා මේ රෝම පොත සම්බන්ධයෙන් මතුවෙන ප්‍රශ්න යොමු කරන්න. මම ඔබගේ නමත් එක්කම ඊළඟට ඔබට දැම්මොත් එහෙම නැත්නම් නම නැතුව හරි ඔබට දාන්න පුළුවන්. ඔබගේ ප්‍රශ්න වලට උත්තර මම දේශනාව අතර දෙන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. ඒ වගේම මේ බයිබල් පාඩම් අහන අයට ඔබට පුළුවන් ඔබගේ ප්‍රශ්න යොමු කරන්න මට. හැම බයිබල් පාඩමම ඉවර වෙලා ඔබගේ ප්‍රශ්නයට, මොකද ඔබගේ ප්‍රශ්නය පොදු ප්‍රශ්නයක්, හැමෝටම තියෙන ප්‍රශ්නයක් වෙන්න පුළුවන්. මම ලෑස්ති මේ ප්‍රශ්න වලට උත්තර දෙන්න. ඉතින් සහෝදර සහෝදරි අපිත් එක්ක එකතු වෙන්න. ඉතින් අද රෑ එන දේශනාවත් මේ දෙකම අහන්න කියලා ඉල්ලා සිටිනවා. තවත් මේ බයිබලය ඉගෙන ගන්න කැමති අය ඉන්නවනම් ඔන්න මුල ඉඳලා තමයි පටන් අරන් යන්නේ. මැදින් අහන්න ගියොත් අමාරු වෙනවා. ඒ නිසා දැම්මම ඔබගේ යහළු එළියන් ඉන්නවනම් මේ බයිබල් පාඩම් එක එකතු කරන්න. එහෙනම් ඔයගොල්ලන්ට සුබ දවසක් වේවා කියලා